බොයිස්, GTA 5 එකේ තියෙන උසම බිල්ඩිමේ ඉඳලා බයික් එකේ පැන්නොත් මොකද්ද වෙන්නේ? අනිවාර්යෙන් මැරෙනවා. හැබැයි මැරෙන්නේ නැතුව සේෆ් වෙන්න පොඩි ක්‍රමයක් තියෙනවා. ඒක දැක්කේ. බලමුකෝ ඒක සෙට් වෙනවද නැත්තම්. දැන් කරන්න තියෙන්නේ දැන් උසම බිල්ඩින් එකට ආවා. ආවට පස්සේ එතනින් බයික් එකක් අරන් පනින්න තියෙන්නේ. කලින් පැනලා බලමුකෝ. එහෙම පනිනකොට දැන් අපි රේඩියෝ එක තියෙනවනේ. දැන් ඒක ඔන් කරගත්තට පස්සේ අර පැරලෙන තැන මෙහෙම යටට ආවට පස්සේ රේඩියෝ එක ඔන් කරාට පස්සේ මූ මැරෙන්නේ නැල්ලු. බලමු සෙට් වෙන්නේ නැද්ද කියලා. දැන් පනිමුකෝ කොකටත් එක්ක. ඔන්න පිටිපස්සට ආවා. දැන් මං හිතන විදිහට නම් උමලා. බලමු. දැන් රේඩියෝ එක ඔන් කරා. හරි හරි. අරේ මැරෙයිද නැද්ද? මැරෙයිද නැද්ද? මැරෙයිද නැද්ද? මැරෙයිද නැද්ද? අපේ ඌ මැරුන්නේ නෑ. මං පැන්නෙත් මේ මේ බිල්ඩිමේ ඉඳලා අම්මට සිරි ඌ මැරුන්නේ නෑ. අඩෝ ඌ මැරුන්නේ නෑ. ඒ නියමයි. ඔයත් කරලා බලන්නකෝ. ඔයාලා සෙට් වෙනවද කියලා බලමු.